ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ හරිම ලේසියෙන් අමුද්‍රව්‍ය දෙකකින් හදන්න පුළුවන් උදේ කෑමක්. මේක උදේ කෑමට රෑ කෑමට ලන්ච් බොක්ස් එකට හොඳටම ගැලපෙනවා. ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකයි ඕන. ඊට අමතරව ඔයාලා කැමති ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා පාන් පෙති 4ක්. ඔයාලා කැමති පාන් වර්ගයකින් කැමති ප්‍රමාණයක් පාන් ගන්න පුළුවන්. දැන් මම පාන් පෙති දෙකක් උඩින් මේ වගේ තක්කාලි කෙචප් ටිකක් තවරනවා. මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට ඕන නම් බටර් හරි වෙන ඔයාලා කැමති වෙන සෝස් වර්ගයක් තවරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක තවරන්නේ නැතිව ඉන්නත් පුළුවන්. ඊළඟට මම කරන්නේ අනිත් පාන් පෙති දෙකෙන් වහලා මෙන්න මේ වගේ හොඳට තද කරගන්නවා. මේක ඔයාලට හැන්දකින් කරනව නම් ලේසි. ඊළඟට බිත්තරයක් කඩලා මේ වගේ උඩින් දාන්න. දැන් රස අනුව ලුණු ගම්මිරිස් කුඩු එකතු කරගන්න. මේකත් අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඒ වුණාට ඔයාලා කැමති නම් දාන්න පුළුවන්. ගෙදර චීස් තියෙනවා නම් චීස් චුට්ටක් උඩින් දාන්න. කැමති ඕනම චීස් වර්ගයක් ගන්න පුළුවන්. මම අද අරගෙන තියෙන හැපි කව් චීස් කෑලි දෙකක් මම අරගෙන තියෙනවා. මම අද ඔයාලට කියලා දෙනවා මේක ලිපේ බේක් කරන්න. මේ වගේ පරණ භාජනයක් ගන්න. ඒකට මේ වගේ ස්ටෑන්ඩ් එකක් තියලා පීරිසියක් තියලා පාන් පෙත්ත ඒ උඩින් තියන්න. ඊළඟට අපිට පුළුවන් පියන වහලා මේක අඩු ගින්දරේ ලිපේ තියන්න. සාමාන්‍යයෙන් ඔයාලට විනාඩි 10ක් 15ක් යනකොට මේක හොඳට බේක් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පාට මීට වඩා අඩු වෙන්න ඕන නම් බිත්තරය හොඳට තැඹිලා නැතිව ඕන නම් මීට කලින් ලිපෙන් ගන්න පුළුවන්. මේක ඔයාලට oven එකේ දාන්නත් පුළුවන්. ටෝස්ටර් oven එකේ දාන්නත් පුළුවන්. ඉතින් කැමති විදියකට මේක හදාගන්න පුළුවන්. පාන් එක වටේට හොඳටම ක්‍රිස්පියට තියෙනවා. චීස් බිත්තර මෙන්න මේ වගේ තමයි පේන්න තියෙන්නේ. ඉතින් හරිම රසවත් ගොඩාක් ඉක්මනට හදාගන්න පුළුවන් පුංචි අමුද්‍රව්‍ය ටිකක් ඕන කරන කෑමක් තමයි මේක. මේ කාලේට හොඳටම ගැලපෙනවා. ඉතින් උදේ කෑමට රෑ කෑමට ලන්ච් බොක්ස් එකට ඔයාලත් හදලා බලන්න. පුංචි දරුවෝත් ගොඩාක්ම කැමති වේවි. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.